Kian putih kau udah memang kare? Hah? Kian putih. Tidak kata kian putih. Polis tanggal lah. Pukulan kian ni mana dia bilang kadal. Mana kita lah? Gival terol kapalak kanu kapalak kadal gini tiada hema karanda. Eh, niatnya balawat ini pulang kamar ni. Eh, itu wahah mader bukan dino. Welcome to Talk with Teshi. Talk with Teshi subscribe kala naththam aniwaryen denma subscribe karanna. Etherin eha patte thiyena bell icon ekak obala touch ekak inna video ekak daapu gam baanna. Ada me pradeshayata e kiyanne me homagama me basnahira palathata adala nathi janatha niyojithayak ewill innawa Sanath Nishantha emathuma. Etherama me pradeshaye chandillabu pradeshika sabaha kawuruth aave na. Video ekak denma Lankawama dakka. Hebei, emat tu mae bilati ena mae minisun ge duka ahan. Satu doi, yam kisi deak mae minisun dakarai gila bara baru tu ena emat tu ma. Abi emat tu ma te kata agarum tama jana tawa te kata agar nega mangin nada punji bau lata ni nawar dua ai yok kamala. Abalam moga deen negira. Tama gini. Main nara podi baba emat tu ma bidi ke dekki. Kita dan koi kurban. Mali elia. Kamal. Kemudar makan dinon. Adwal kerana yang hari masa dana mega tiada jauh untuk kayak kerja kerja tinuan. Mama perasaan tiada metu. Abu tu mak ay serva perdeh siap puttalam. Ini dapat aku dah kaya tuin. Ay abu tu mak itu rak mana kata agar. Taba taba api dah cantikal dah kata agar aku dah kaya mati baru. Aku dah kaya inna mana. Kalau kerajaan itu bawa lagi. Ay metu mak itu rak kata agar mega. Ay mama mama rati mati beri aku. Aku mega api gota beraj paksmatya rati jana tu pikiran dah mahin beraj paksmatya lagi mati pikiran dah. Beri kerana minis. Isam mega rati aku hari kerana perasaan tiada mana. Ini media sih, jadi ini mandat lagi lah. Iya, iya. Itu dulu nenggalu giri kadangan kayak gak lah. Oh, itu ඒ යවල ඒවට ප්‍රතිම ප්‍රකාර දෙක කියන එක මට දන්නේ නැහැ කියන්නේ දේශපාලනයේ පක්ෂයටත් ලැබි වෙලා ඉඳලා අපිට මං කියන්නේ එහෙම පරිගැනීමක් වෙනවා නම් ඒක ලොකු අසාධාරණයක් මේ තියෙන්නේ ජනාධිපතිතුමාට ලියපු ලියුම් ඒ ලියුම් වලට පිළිතුරු තමයි මේ තියෙන්නේ ඒ කියන්නේ මම වගේම තවත් මිනිස්සු මේ රටේ ඉන්නවා එහෙම සෙන්සෝ ලීක් කරලා ඒ පොලිසිය කියන්නේ කිසිම කෙනෙක් දැනුවත් කරන්න නැතුව තමයි ඔක්කොම කරන්නේ මේ කියන පේනෝනේ ඔක්කොම කරන්නේ ජනාධිපති කාර්යාලයෙන් කතා කරා ප්‍රාසය ලේකම්ට එයා කිව්ව නැහැ කියලා. එතකොට ග්‍රාම සේවකට කතා කරා එයා දැනුවත් කළා නැහැ. එතකොට මේ ප්‍රාස සභාව කිසිම නිලධාරියෙකුට දැනුවත් කරන්නේ නැතුව තමයි මේ කට්ටිය මේ ටික කරේ. Itu mama ini hanya family car ya, itu family car itu ada villa polisi ini, mana car lihat kan itu kan? Polisi ini. Usaha ini juga. Itu kan sir, mereka kat sini, dan mereka api kat sini villa polisi itu anti ada anak itu barang kat nogan nat, mereka polisi itu amban do, ekor kenapa villa, ekat sini dia anti barang kan? Boy polisi apa nak kian nai? Moragaya ni polisi. Itu kan sini ni tiap muka, ini tiap ni mereka ini minisun tekan ini tiap. Yalah, tak kini nak tiada kan itu ya. Yalah. Kita akan lebaran apa ya? Gini dia pergi kari. Tengok, apa kau untuk mengajar nasib tuan tuan pandai. Emat itu mah ke balap Pradesh ini meh inne. Emat tu mah ata aiti nanti. Karena kini angkaran ne. Abai meh kau rut meh jangan dili lupa kau rut tahu ne emat entar apa. Meh. Palem ini ata mah apa emat tu mah. Ading meh agen apa ada yang ada ne meh meh villa manusia gaduh mata ramai kata ager lah. Mukut makanan nak kau urut tangan, saya pernah kadal dia ni, Eddie. Tanikara kadal dah ada dia ni.
මෙතන අපකම මේ ග්ලාස් එක තියෙන සර් කඩලා දාන්න. මේ පන්සල තිබුණා මෙතනනේ. ඔව්. පන්සල එහා පැත්තේ තිබුණා. පන්සල කටි කැඩි. මේක මේ ෆේස් මලේ මට මේක විස්තරයක් දෙන නාමලේකනයක්. ඔව් මේ නාමලේකනල් දෙන්න. ඒක දාලා මම මේක අතිගරු ජනපතිව ලිඛිතව ඉදිරිපත් කරන්න. සර් ඔහොම මම මෙතන මේ රජයේ පැත්තෙන් ගන්න තියෙන ක්‍රියාමාර්ග මේක අනිවාර්යෙන් ගන්න. මේ මෙතන කිසිදු පුද්ගලයෙකුට අසාධාරණයක් වෙන්න අපි දෙන්නේ නැහැ. ඔව්. සර් පොලිසිය පැත්තෙන් අසාධාරණයක් කරලා තියෙනවා ඒ ගැන අපි හොයලා බලන්න ඕනේ. මෙතන අපක්ෂපාති පරීක්ෂණයක් කරලා මේක වැරද්දක් වැරද්දක් කරපු කෙනෙක් ඉන්නනම් එයාට වහාම දඬුවම් දෙනවා. ඒ වගේම මේ අසරණ ජනතාවට ඉන්න තැනක් නැත්තම් අපි විශේෂයෙන්ම ඉන්දික අමුද්දමත්වත් එක මම කතා කරන්න. මේ ආසන්නම තැනකින් අපි ඉඩම් කෑල්ලක් දෙන්න සූදානම් කරමු. මේ හරියට ගැටුවක් තියෙනවා. හරි මේ දිස්ත්‍රික්කේ දෙන්න බැරි නම් පුත්තලම දිස්ත්‍රික්කේ ඉඩම් තියෙනවා. අපේ නාමල්ගම නිවාසයේ අපේ ගම්මාන 27ක් මේ විදිහට හදාගෙන යනවා. මේ ගම්මාන වලින් ඉඩම් කෑල්ලක් අංග සම්පූර්ණ නිවසක් තියෙන බෙඩේ අපි සූදානම් කරනවා. ඔව් එමත්තුමා මේ මේගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා මේ පාසල් යන්න මෙහෙ නේ එමත්තුමා. අර පාසල් දාගන්න ගැටලුව අපි අපි මෙහෙම කරමු. අපි ඉන්දික අමුද්දමත්වත් එක්ක කතා කරලා මේ ආසන්නෙම ඉඳන් කියලා අපිට ඒක තමයි වෙන්න ඕනේ. අපිට එමත්තුමා වෙන්න ඕනේ මේ ආසන්නෙම අපි කඩ කරපු වෙලට අපිට එන අසාධාරණ සරයි අපි ඒක අපිට මොකද අර එමත්තුමා ආවද? හා මොකද කියන් දෙන්නේ? සතුටුයිද? දෙයක් කරන්න දෙනවා කිව්වා. හා අපි අපි බලමු දැන් මේක ඕගොල්ලන්ට අසාධාරණයක් කරලා තියෙනවා නම් පොලිස් මාමලා හරි කවුරු හරි අපි අපි ඕගොල්ලන්ට සාධාරණයක් ඉෂ්ට කරනවා හරිද හරි ඒ වගේම දිගටම රැඳිලා ඉන්න මේ channel එකේ මේ incident එක මම දිගටම cover කරන්න බලාපොරොත්තු වෙනවා අපි ඔයාලත් එක්ක ඉන්නවා හරිද හොඳයි එමෙතුමත් එක්ක එම සිද්ධිය හොයා බලන්න එතනදී ගිය වෙලාවේ අපිට දැනගන්න ලැබුණේ එම සිදුවීම කරලා තියන්නේ පොලිසියෙන් කිසිම උසාවි නියෝගයක් නැතුව කිසිම නියෝගයක් නැතුව තමයි මේ වැඩේ කරලා තියන්නේ කියලා තමයි දැනගන්න ලැබුණේ. ඉතින් එමත්තුමා බලාපොරොත්තු වෙනවා මේ මිනිස්සුන්ට සාධාරණ යුක්තිය ඉෂ්ට කරන්න මේ වගේ කරා නම් එයාට අපක්ෂපාතීව මේ ගැන හොයලා බලලා කටයුතු කරන්න ගෝඨාභය අධිකරු ජනාධිපතිතුමාට මේක යොමු කරන්න එමත්තුමා වග බලා ගන්නවා කිව්වා. ඇත්තටම මෙතනදී ස්තුති කරන්න ඕනේ සනත් නිශාන්ත එමත්තුමාට. එමත්තුමාගේ බල ප්‍රදේශය නෙමෙයි මේක. එමත්තුමා ඉන්නේ පුත්තලමේ. ඒ පුත්තලම තමයි එමත්තුමා බාර වෙන්නේ. නමුත් මේ කොළඹ එතකොට බස්නාහිර පළාතේ තලගල කියන එතකොට හොරණ ප්‍රාදේශීය සභාවටයිදී මෙතනට ඇවිල්ලා එමත්තුමාට තමයි මේ ප්‍රශ්නෙට මිනිස්සු වෙනුවෙන් විසඳුමක් දෙන්න එන්න පුළුවන් වුණා. එකම අමාත්‍යවරයා වෙන කවුරුත් නම් ආවේ නැහැ. ඉතින් ඕක තමයි සිදුවීම. ඉතින් මේ සිද්ධියත් එක්ක දිගටම ඉන්නවා මේ ළමයින්ට දැන් ප්‍රශ්නයක් තියෙනවා. දැන් තාවකාලිකව ඉන්න හරි තැනක් අපි හොයලා දෙන්න ඕනේ. ඒකට ක්‍රමවේදයක් හදන්න ඕනේ. මම ඒක හිතලා කොහොමද අපි කියන්නේ දැන් එමත්තුමාට පුළුවන් නම් දෙයක් කරන්න එමත්තුමා දැන් ඒ දෙක කරයි. ඉතින් එතකන් හරි කට්ටියට ඉන්න තැනක් අපි හොයලා දෙන්න ඕනේ. ඒකට අපි කටයුතු කරමු. අපි ඔක්කොම එකතු වෙලා කටයුතු කරමු. ඒක තමයි ඉතින් කියන්න තියෙන්නේ. මම හිතන්නේ මේ මේ සමහරව සෙට් එකක් ඉන්නවා මේ රජය පිරිහවන්න ආණ්ඩුව පිරිහවන්න ওই වගේ කඩාගප්පල්කාරී ක්‍රියා කරනවා. ඉතින් හොඳයි එමත්තුමා ඇවිල්ලා ඒක පැහැදිලි කරලා ඒ අවස්ථාවට සහභාගී වෙච්ච එක. නැත්නම් මිනිසුන්ට වැරද්දයක් සමාජගත වෙන්න පුළුවන් නිසා. ඉතින් ඒකත් මතක් කරන ගමන් වීඩියෝ එක අදටෙන් කරනවා. ටෝක් එකේ තේසි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එතනින් එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ඔබලා ටච් එකින් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න.